හලෝ කොහොමද ඔයාලට? ඔන්න අපි කාලෙකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. අපි ආවේ ලන්ඩන් වල ක්‍රිස්මස් ලයිට් බලන්න 2024. Have a holly jolly Christmas. It's the best time of the year. ඉතින් ඔන්න මේ චවරන්දි කිව්වා වගේ කාලයකට පස්සේ ඉතින් අපි ආව වීඩියෝ එකක් අරගෙන අපි දැන් ඉන්නේ ක්‍රිස්මස් මාකට් එක ටවර් බ්‍රිජ් වල තියෙන ක්‍රිස්මස් මාකට් එකේ. ඉතින් 2024 වල ලන්ඩන් ලයිට්ස් බලන්න තමයි අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ටවර් බ්‍රිජ් වලින් පටන් අරගෙන අපි ඔයගොල්ලන් එක්කන් යනවා ලන්ඩන් පුරාවට තියෙන ලයිට්ස් බලන්න. එහෙනම් ඉතින් subscribe කරලාම පටන් ගන්න channel එකට. Oh, the mistletoe is hung. දැක්කේ ඔයගොල්ලෝ දැක්කද නැහැ අපි ආදි කොණ්ඩේ කැපුවා වෙන්න. ආදි කොණ්ඩේ නෑ. හරි එහෙනම් අපි යමු ක්‍රිස්මස් මාකට් එකට. ක්‍රිස්මස් මාකට් එකේ හරි කාලා බිල්ල අපි ලයිට් බලනවා. තව ස්පෙෂල් කට්ටියක් ඉන්නවා අපි ඔයගොල්ලන් අපේ channel එකට අලුත් නෑ මේ දෙන්න. channel එකේ නිතරම ඉන්නවා. ඒගොල්ලන්ගේ අම්මයි තාත්තයි ඇවිල්ලා ඉන්නවා මේ පාර ලන්ඩන් වලට. ගිය පාර චවරන්දිගේ අම්මයි තාත්තයි හිටියා. මේ පාර ඒගොල්ලන්ගේ අම්මයි තාත්තයි ඉන්නවා. ඒගොල්ලොත් එක්කම අපි යමු ලන්ඩන් ලයිට්ස් බලන්න. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. ඉතින් ඔයාලත් UK ඉන්නවා නම් ලන්ඩන් අවට ඉන්නවා නම් මේ එක්ස්පීරියන්ස් එක ගන්න අනිවාර්යෙන් වෙන්න. මාරම ලස්සනයි ඉතින් ක්‍රිස්මස් එකට ලන්ඩන්. ඉතින් අපි හැම අවුරුද්දකම ඔයාලව එක්කන් ආවා ලන්ඩන් වලට ක්‍රිස්මස් පෙන්නන්න, ක්‍රිස්මස් ලයිට්ස් බලන්න. මතක ඇති ඔයාලට ගිය අවුරුද්දේ ඊට කලින් අවුරුද්දේ ඊටත් කලින් අවුරුද්දේ අපි වින්ටර් වොන්ඩර්ලෑන්ඩ් ගියා. ඉතින් මේ එක්ස්පීරියන්ස් ගන්න ඔයාලත් එන්න. සාමාන්‍යයෙන් බස් ටුවර්ස් තියෙනවා arrange කරලා පවුන් 30 ඉඳලා ඩල්ස්ට පොඩි අයට පවුන් 20 ඉඳලා. ඉතින් ওই විදිහට ස්ට්‍රීට්ස් පුරා ඒගොල්ලෝ එක්කන් යනවා. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න මතක් කරන ගමන් අපි යමු එහෙනම් මේ ගඟ දිගේ තියෙන ක්‍රිස්මස් මාකට් එක බලන්න. ටවර් බ්‍රිජ් to ලන්ඩන් බ්‍රිජ්. ඊළ බලමු මොනවද මේකේ තියෙන්නේ, මොනවද අපිට කන්න තියෙන්නේ කියලා. අපි හොයාගත්ත හොඳ දෙයක්. වෙසක් කුඩු තියෙනවා. වෙසක් කුඩු වගේනේ ලස්සනයි. Have a holly jolly Christmas. It's the best time of the year. දෙන්න අපි මේ ක්‍රේප්ස් කන ඇවිල්ලා නෑ. ඒ වුණාට අපේ යාළුවෝ ටික නම් නැති වෙලා. මං මේ ෆ්‍රන්ට් එකේ ඉන්නේ ජයන්ට් එග් එකක්. දැන් මම දන්නේ නෑ මොකද්ද මේක ඇතුලේ ඉන්නේ කියලා. ස්ටැචු එකක් නෙමෙයි. මං හිතන්නේ තව ටික දවසකින් මේ විතරේ අරයිද දන්නේ නෑ. ලස්සන කැන්ඩල්ස් ටිකක් තියෙනවා. දැකලා නැති විදිහේ කැන්ඩල්ස් ටිකකුත් තියෙනවා. ලස්සන ප්‍රසිද්ධ ස්ටැචු එකක් මට ඒක නම මතක නෑ. ලස්සන ජුවලරිස්. අර ක්‍රිස්මස් ට්‍රී වල මේ එල්ලන ඒවා ඒව නේද? ලස්සනයි නේ. මේ බලන්න වූල් ලස්සනයි. ක්‍රොචට් ඕල් ක්‍රොචට්. අර ක්‍රොචට් වලින් හදපු මල්. very nice. සුවඳට බඩගිනි වැඩි වෙනවා. ලුණු ෆ්‍රයි වෙන සුවඳක් එනවා. සුවඳට බඩගිනි වැඩි වෙනවා. අපි ඔන්න කට්ටියත් එක්ක දැන් කන්න හදන්නේ චූරෝස්. මෙතන ඒවා ටික හදනකම් අපි දැන් මෙතෙන්ට වෙලා ඉන්නවා බලාගෙන. බඩගිනි කෑම සුවඳවල එනවා එක එක. කවුද? අද චොක්ලට්ස් ඇති. දැන් කෑවා ආදි ගොඩාක් චොක්ලට් කාලා ඉන්නේ. මේ තව ලස්සන දෙයක් තියෙන පෙන්නන්න එන්නකෝ.
කැන්ඩල් ස්පිනස්. හරි ලස්සනයි ඒක. බලන්න මේ ලස්සන. 60 pounds. ඒක ලස්සනයි. ලස්සනයි අනේ. ඔව් ගේ ඇතුළට තිබ්බම ලස්සනයි. අර කැන්ඩල් එක අර මේ බෝලේ වගේ එක. අරක ලස්සනනේ පුතේ. අර බෝලේ වගේ ක්‍රීමේ නැත්තම් සීයා ඉන්න එක. ලස්සන ලොකේෂන්ස් තියෙනවා ෆොටෝස් ගන්න. Instagram එකේ Facebook එකේ එහෙම අපි දකිනවා ගොඩක් ලස්සන ෂෝට්ස් එහෙම වීඩියෝස් ලස්සනට. ඉතින් ඒව දැක්කම ඒ වගේ අපිටත් ගන්න හිතෙනවා. ඒ වගේ ගොඩක් තැන් තියෙනවා ලන්ඩන් ආවට හැමතැනම. ඉතින් අපේ Instagram එකත් follow කරන්න කියලා අපි ඔයගලගෙන් ඉල්ලනවා. ඔන්න මතක් කරනවා අපේ page එකට like කරන්න Facebook එකේ. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔන්න අලුතෙන් අපිට subscribe කරලා අපේ videos බලන්න කියලා. ඉතින් ආදරේ ඉල්ලනවා. සංජීවට කැන්ඩි කඩයක් හම්බෙලා ඔන්න දැන් අපේ පොඩි බේබිට ඔන්න ගන්නවා කැන්ඩිස්. එක ජාති වලින් කැන්ඩිස් පිරෙන් අරගන්නවා. පාට එක ජාති හොඳත් නැහැ මෙහෙම ෆ්ලේවර්ස් ගන්න. තව පොඩ්ඩෙන් අල්ලගෙන යන මේ කුඩන එකලා. ආදි බයේ හිටියා. මෙන්න වැටුවා. මේක නම් මොකද්ද කියන්න දන්නේ නැහැ. මම දැන් ලස්සන තියෙන මොකක් කර වාහනයක් වෙන්න ඕනේ. ලස්සන තියෙන එක නෙමෙයි පෞරාණික no idea මට නම්. නෞකාවක්. එහෙම එකක් වෙන්නේ නැහැ නේ. Oh, ඉතින් අපි ආරාධනා කරනවා මේ ලන්ඩන් කිට්ටෝ ඉන්නවා නම් හරි ලන්ඩන් වලට ඉක්මනට ඇවිල්ලා යන්න පුළුවන් නම් හරි රැයකට ඇවිල්ලා මේ ලන්ඩන් ලයිට්ස් බලලා එන්ජොයි කරලා යන්න කියලා. අත්‍තරම ලස්සනයි සතුටුයි මේව දැක්කම අර මේව ඇතුලෙන් ඇවිදගෙන යනකොට ඉතින් මාර ඒක හරි ෂොක්. හැමදාම වැඩට ගිහිල්ලා ගෙදර ඇවිල්ලා නිදා ගන්නවට වැඩිය එළිය කම්මැලි නැතුව ඇවිල්ලා මේව බලලා යන්න. මේක බල යන්න තියෙන්නේ. ඔව්. ට්‍රාන්ස්පෝර්ට් එකේ විතරයි නේ. සොෆ්ට්වෙයාර් එක හදලා දෙන්නේ. ඔන්න දැන් අපි ඉන්නේ ලන්ඩන් ටියුබ් ස්ට්‍රීට් එකේ. ඔන්න බලන්නකෝ ඒකේ තියෙන ලස්සන. ඒකේ ලයිට් පැටර්න් එක කොහොමද කියලා ඔන්න බලන්න. දැන් අපි යන්නේ ඊළඟට ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකටයි බොන්ඩ් ස්ට්‍රීට් එකටයි රීජන් ස්ට්‍රීට් එකටයි. ඔය ටික ඇවිදලා බලාගෙන යන්න. ඒක මම දැක්ක අර වීඩියෝ එකේ ඉන්නේ. ආදි ගෑලු වෙන්නේ නේද? මෙන්න ආදි ගෑලුවෙක් හම්බුණා අපිට. හෙලෝ. හායි. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකට. ඉතින් ඔන්න බලන්න ලස්සන. මේක හැමදාම තියෙන තරු ටික තමයි තියෙන්නේ. හරි ලස්සනයි බලන්න. යන්න සර්. හරි ඔන්න අපි ඉතින් ඔක්ස්ෆර්ඩ් ඩිස්ට්‍රික්ට් එකම ඉතින් අපි ආදී අපි ඉන්න මාස කෑමක් තියනවානේ. ක්‍රේප්ස් ගන්න හදන්නේ. ඉතින් අපි ක්‍රේප්ස් ඕඩර් කරා. ඉතින් හැදෙනකම් බලන් ඉන්නවා. ඒ කාලේ තිබිච්ච ෆෝන් එකක් මේ. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas. I wanna wish you a Merry Christmas from the bottom of my heart. හරි මේ අපි දැන් ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකේ ඉඳලා මේ
යන ගමන් තව හරස් වීදියක් දැක්ක. ඒකේ තියෙනවා ලස්සන perfume bottles decoration එකක්. ඒක ඉස්සරහ තමයි දැන් ඉන්නේ දිගටම තියෙන perfume bottles. එතනින් එහාට බොන්ඩ් ස්ට්‍රීට් එකේ තව ලස්සන decoration එකක් තියෙනවා. ඒ ටික එහෙම්ම ගිහිල්ලා එතනින් ආයි තියෙන දිගටම perfume bottles. ඉතින් යා අපිත් එක බල එන්න. මේ තියෙන්නේ. කොහොමද ලස්සන? හරි ලස්සනයි. ඉතින් ওই විදිහට දිගටම තියෙනවා. එහෙනම් දැන් ඔක්ස්ෆර්ඩ් ස්ට්‍රීට් එකේ අපි දිගටම ගිහලා රීජන්ට් ස්ට්‍රීට් එකටත් ගිහලා බලමු. බලාගෙන ඉඳද හැකනේ වාඩියලා. මේ කට්ටිය වාඩියලා බලාගෙන ඉන්න. මිනිස්සු බොහොම විනෝදයෙන් කාලා බීලා හරි කිසිම බරක් නැතුව විතර බරක් නැතුව බොහොම විනෝදයෙන් ඇවිදිනවා. ඒ වගේ ජීවිතයක් ඉතින් තියෙන මිනිස්සුන්ට. අපිට මේ වගේ ලංකාවත් හදලා දෙනවද අංක? බලමු දැන් පුළුවන් කියලා අපි හිතනනේ. අපි එච්චර දුර නේ විශ්වාස කරනවා අපි හොරකම් නොකර වැඩේ කරන්න පුළුවන් වෙයි කියලා. ඔය එකතු කරන්න එපා. අපිට අද හැමදාම කනගාටුවෙන් කතා කරේ ලංකාව හදමු කියලා. දැන් මේ පාර මිනිස්සු වෙනස් වෙනවා මේ පාර. අපි බලමු දැන් කොහොමද මේ ලංකාව හදින්න කියලා. ඒක අපිට ඉතින් ලංකාව මේ වගේ දකින්න පුළුවන් වෙයි නේ. පුළුවන්. අපි බලාපොරොත්තු වෙනවා ටික කාලයක් යද්දී. යම් ප්‍රමාණයකට මිනිස්සුන්ට සතුටින් ජීවත් වෙන්න පුළුවන් රටක් හදන්නනේ අපිට ඕනි කරලා තියෙන්නේ. ඒකනේ අරමුණ. මේ දැක්ක මිනිස්සු කොච්චර සහැල්ලුවෙන් මිනිස්සු සෑහලියෙන් කොච්චර ජීවත් මහන්සි වෙනවා. උපරිම මහන්සි වෙනවා. සෙනසුරාදාලා බොහොම විනෝද වෙනවා. ඒකනේ වෙන්න ඕනි. ඉතින් ඔන්න දැන් මම ඉන්නේ රීජන් ස්ට්‍රීට් එකේ. රීජන් ස්ට්‍රීට් කියන්නේ අපේ සුපුරුදු Apple ස්ටෝර් එක, Microsoft ස්ටෝර් එක තියෙන ස්ට්‍රීට් එක. මේ තියෙන්නේ Apple Microsoft ස්ටෝර් එක. ඉතින් මේකේ ඉන්නේ ඒන්ජල්ස්ලා. පිටිපස්ස දෙපැත්තෙම ස්ට්‍රීට් දෙකේම මේ ඔක්ස්ෆර්ඩ් සර්කස් එකේ අපි හරියටම ඉන්නේ. ඉතින් දෙපැත්තෙම ඉන්නේ ඒන්ජල්ස්ලා නිකන් මැදට එකතු වෙච්ච විදිහට තමයි තියෙන්නේ. හරිම ලස්සනයි. මේ ඉතින් තමයි ෆොටෝ එකක් ගන්න ඕනේ. ෆොටෝස් ටික ගන්න. Have a holly jolly Christmas. It's the best time of the year. I don't know if there'll be snow, but have a cup of cheer. ඒ ඩිනර් ගන්නවා. නූඩල්ස් පොට් එකක් හම්බුණා කට්ටියටම. හරි තියෙන්නේ. කට්ටියම නූඩල්ස් කන ගම. රසයිද? කාලා බලමු. ඒ වගේම ප්‍රමාණිත ගොඩක් ඇති. හොඳයි නේ. Oh, the mistletoe is hung where you can see. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ කානබේ ස්ට්‍රීට් එකට. ඒකේ හදලා තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇතිනේ ලස්සන ස්ක්වයර්ස් වලින් ඩෙකරේෂන් එකක් තමයි ලයිටින්ග්ස් වලින් හදලා තියෙන්නේ. හරි ලස්සනයි. බලන්න ඒක අර ඈතටම පේනවා. ඉතින් හරි ලස්සනයි. මේ කාලෙට ඉතින් ලන්ඩන් පාළු නෑ. කොහොමත් ලන්ඩන් පාළු නගරයක් නෙමෙයි. ලන්ඩන් කියන්නේ ඉතින් හැමදාම බිසි ලයිට්ස් පිරුණු බිසි මිනිස්සු එහෙට මෙහෙට ඇවිදින එහෙම නගරයක් නේ. ඉතින් මේකේ මේ කාලෙට තවත් හරිම එළියයි. වර්ණවත් කියන්න පුළුවන්. මේ ස්ට්‍රීට් එකේ කානබි ස්ට්‍රීට් එකේ වාහන යන්නේ නැති නිසා ලයිට්ස් ෆොටෝස් ගන්න එහෙම නියමයි. කට්ටිය ගොඩාක් ඔයගලන්ට පේන ඇති පිරීලා කට්ටිය ඇවිදිනවා ෆොටෝස් ගන්නවා. ඉතින් විනෝදයෙන් එහෙට මෙහෙට යනවා.
අපි ඉන්නේ පිකඩලි සර්කස් එකේ. පිකඩලි සර්කස් එකේ මෙතන රීජන් ස්ට්‍රීට් එක තියෙනවා. ටිකක ලයිට්ස් බලන්න පුළුවන්. සර්කස් එකේ ඉරන් ලයිට්ස් නැහැ. අර පැත්තේ සයිඩ් රවුන්ඩ් එක තියෙනවා. ඉතින් මේ රීජන් ස්ට්‍රීට් එකේ ගිහම මේ පැත්තෙත් ඒන්ජල්ස්ලා ඉන්නේ. අර පැත්තෙත් ඒ විදිහම තමයි ලස්සනයි. ඒ ටික තමයි බලන්න තියෙන්නේ. ඉතින් මතක් කරනවා තාමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ආලේ වීඩියෝ කරන්න ආවා. තවසරට වගේ ලස්සන වීඩියෝ කරගෙන පොඩක් බලාපොරොත්තු වෙනවා. මේක ඇත්තටම මාරම් බිසි. ඉතින් යමු තව දේවල් ටික බලන්න තියෙනවා. ටිකට වීඩියෝ බලන්න ඉවරනකම් වීඩියෝ බලන්න. යමු අපිත් එක්ක. Paddington in Peru. කවුද පුතේ? මේ ෆොක්ස් කෙනෙක්. ඒක තමයි පැඩින්ටන්ගේ හෙඩ් එක එතන. ඔන්න ක්‍රිස්මස් ලයිට්ස් ලන්ඩන් 2024 අපි ඉවර කරන්න හදන්නේ. ඉතින් ඊපස්සෙන් අපි අද දවසට පෙන්නන අන්තිම ලයිට් එක පෙන්නන්නේ. අපි ඉතින් ටිකක් ඇවිද්දා වෙලා ගියා. ඒක හින්දා අපිට ගොඩක් දේවල් මිස් වුණා. ඒ කියන්නේ අපි තව හිතයි මෝල්ස් වගේ දේවල් ඇතුළට මේවා වහලා. තව ලස්සන දේවල් තිබ්බ පෙන්නන්න ලෙස්ටර් ස්ක්වයර් එකේ තිබ්බ ස්නෝ ෆෝලින් එකක්. ඒ ටිකම පුළුවන් වුණොත් ඔයාලට පෙන්නන්න. ඉතින් කොහොමද අපිට ගොඩක් මේ සමහර දේවල් ඉතින් ඇත්තටම මිස් වුණා. ඉතින් මේක තමයි අපි අද දවසට පෙන්නන අන්තිම ලයිට්ස් ටික. හරිම ලස්සනයි. ඉතින් ඒ ටේන්ජර්ස් ලා තමයි ඉන්නේ. හැබැයි වෙනස් විදිහක ලයිට්ස් එකක්. මේ බිල්ඩින්ග්ස් දෙකත් එක්ක ලස්සනට එක පේනවා. ඉතින් එහෙනම් හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් කරගෙන අපි ඔයගොල්ලෝ ආයි හම්බෙන්න එන්න. එහෙනම් අපි ගිහින් එන්න. හැමෝටම කියනවා ජය වේවා. ලබන්නා වූ නවවසර සුබ නවවසරක් වෙන්න කියලා. ලබන්නා වූ නත්තල සුබ නත්තලක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් අපි ගිහින් එන්න. හැමෝටම කියනවා ජය වේවා. ආදී අපි නම් මේගොල්ලන්ටත් සමුදේමු අද එච්චර අපිට එච්චර මේ හැමෝම ඇවිද්දා. අංකල් ඉන්නවා. වෝකින් ටෝ එක හැබැයි ඉතින් වෙලා තිබ්බා වහලා තිබ්බා. ඒක තමයි උනේ. දැන් නම් පොඩ්ඩක් හොඳ වෙලා. හරි උසන්න.